iPhone කියලා පිළිගන්නවා ICT කුප්පිය YouTube channel එකත් එක්ක තුලා ඉන්න ඔයාලව. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මගේ desktop computer එක කොහොමද අලංකාරකම් කරගන්න ක්‍රමයක් ගැන. ඉතින් මේකට ඔයාලට ඕන වෙනවා dot board කැල්ල, ඒ වගේම EM කීපයක්, LED bulb කීපයක්, ඒ වගේම registers කීපයක්, ඒ වගේම මේ වගේ වයර් කැල් දෙකක් ඔයාලට අවශ්‍ය වෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ කොටස් වලින් වැඩි කරගන්න කියලා. ඉතින් LED bulb එක ගත්තන් පස්සේ දාන්න වෙන විදියට අග්‍ර දෙකක් තියෙනවා. ඉතින් මේ අග්‍ර දෙක අපි හරියටම අඳුනගන්න කොහොමද කියලා අපි මුලින්ම බලමු. ඉතින් ඔයාලට මේ තියෙන LED bulb එකේ මම මේ විදිහට පින් දෙක කපලා අයින් කරනවා. පින් දෙක කපලා අයින් කරන් පස්සේ මේ පින් දෙකම එක සමානයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් LED bulb එකක් ගත්තාම පස්සේ bulb එකේ එක පින් එකක් දිගයි, ඒ වගේම අනෙක් පින් එක කොටයි. ඉතින් ඒට හේතුව තමයි දණ්ඩරින සංකේතවත් කරන්න අපිට හඳුන ගන්න තමයි ඒ විදිහට එන්නේ. පින් දෙකම එක සමාන නම් එහෙම නැත්නම් පින් දෙකම කපලා ඉවත් කරලා නම් පොඩි කොටසක් තියෙනවා bulb එක ඇතුලේ. ඔයාලට පේන ඇති කුඩාම කොටසක් පේන පැත්ත තමයි ධනාග්‍ර විදිහට අපි ගන්නෙ. ඉතින් ඇතුලේ තියෙන කොටස් දෙකක් වශයෙන් ඉතින් ඒකෙන් විශාල පැත්තක් තියෙන පැත්ත අපි ඍණාග්‍ර විදිහට හඳුන්වනවා. ඉතින් මේ විදිහට අපි කරගන්න ඕන මුලින්ම බල්බ් ටික චෙක් කරගන්න එක. ඒකට ඔයාලට වොට් 3ක වගේ බැටරි කෑල්ලක් පාවිච්චි කරන්න පුළුවන්. අපි බල්බ් ටික චෙක් කරගත්තන් පස්සේ අපි ඩොට් බෝඩ් එකට බල්බ් දෙකේම මම අරගෙන තියෙන මෙතන බල්බ් දෙකක්. ඉතින් මේ බල්බ් දෙකේම ධන පැත්තක් ඍණ පැත්තක් තියෙනවා. ඉතින් ඩොට් බෝඩ් එකට අපි හයි කරගන්නකොට බල්බ් දෙකේම ධන පැත්ත එක පැත්තකටත් ඍණ පැත්ත අනෙක් පැත්තට එන විදිහට තමයි අපි හයි කරගන්න ඕන. ඉතින් අපි මේක හයි කරලා අපිට මේ ඩොට් බෝඩ් එකට තියලා පාස් ගන්න වෙනවා. ඉතින් මේකට අපිට බවුත් එකක් ඕන වෙනවා. ඒ වගේම EM සොල්ටයක් ඕන වෙනවා. මම මුලින්ම බල්බ් දෙකේම ඍණ පැත්ත පාස ගන්නවා. ඉතින් ඍණ පැත්තේ පළවෙනි බල්බ් එකට ඊළඟ දෙවෙනි බල්බ් එකට මම EM ටිකක් තියා ගන්නවා. ඉතින් ඍණ පැත්ත එකම ලයින් එකකින් වයර් වෙන්න ඕන. ඒ කියන්නේ බල්බ් දෙකේම ඍණ අග්‍ර දෙක එකට වෙන්න ඕනේ. ඉතින් මම වයර් කෑල්ලක් ගන්න නැතුව EM වලින්ම ඒ වයර් එක හදා ගන්නවා. ඉතින් අපිට තියෙන ඊළඟට රෙසිස්ටර් දෙකක් සම්බන්ධ කරගන්න එක. ඇත්ත වශයෙන්ම කිව්වොත් මේ රෙසිස්ටර් වල අගයක් තියෙනවා. මම අරගෙන තියෙන මේ වැඩේට 1K කියන රෙසිස්ටර් එක. ඉතින් මේ රෙසිස්ටර් එක ගන්න හේතුව අපි මේක සම්බන්ධ කරන්නේ වොට් 12ක් එන ලයින් එකකට. ඒ කියන්නේ පවර් සප්ලයි යුනිට් එකේ වොට් 12ක් එන අවුට්පුට් කරන ක්ලිප් එකකට තමයි මේක හයි කරන්නේ. මොකද LED බල්බ් එක සාමාන්‍ය වෝල්ටේජ් එකක් තියෙන්නේ වොට් 3ක වගේ වෝල්ටේජ් එකකින් තමයි LED බල්බ් එක දැල්වෙන්නේ. එතනින් එහාට වෝල්ටේජ් එක වැඩි වුණොත් බල්බ් එක පිච්චෙනවා. ඉතින් ඒ නිසා තමයි අපි මේ ප්‍රතිරෝධකයක් දාන්නේ. රෙසිස්ටර් දෙක දාගන්නවා. ඉතින් රෙසිස්ටර් දෙක දාගන්නේ අපි ධන පැත්තට. ඒ වගේම බල්බ් දෙකක් තියෙන හින්දා මම එක බල්බ් එකකට එක ගානේ බල්බ් දෙකටම රෙසිස්ටර් දෙකත් මේ විදිහට ඩොට් බෝඩ් එකට හයි කරගන්නවා. ඉතින් මේ හයි කරගත්ත රෙසිස්ටර් දෙක අපි දැන් බල්බ් දෙකේම ධන පැත්තට පාස ගන්න හදන්නේ. කෙනෙක්ට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් ධන වයර් දෙකත් එකටම කරලා එක රෙසිස්ටර් එකක් දාන්න බැරිද කියලා. ඉතින් එහෙම දාන්න පුළුවන්. එහෙම වුණොත් වෙන්නේ
මේ වොට් කාලක් නිසා මේ ප්‍රතිරෝධකයක් බල්බ් එකේ දීප්තිය තමයි තරමක් අඩු වෙන්නේ. ඉතින් වොට් කාලේ රෙසිස්ටර් දෙකක් බල්බ් එකකට එක ගණන් දැම්මම පස්සේ හොඳ දීප්තියකින් දැල් වෙනවා. ඉතින් අපි මේ විදිහට පාස් කරගත්තන් පස්සේ මේකේ තියෙන රෙසිස්ටර්ස් වල දැන් පින් ටික ඒ පින් ටික අපි අයින් කරගන්න ඕන. හරි මේ විදිහට අපි පින් ටික ඉවත් කරගන්න පස්සේ අපි මේකට කරන්ට් එකට දෙනකොට ධන පැත්ත අපි කලින් ඍණ පැත්ත එකට කරා වගේ ධන රෙසිස්ටර් එකෙන් එන ධන ලයින් එක එකට කරගන්න ඕනේ. ඊට පස්සේ අපි වයර් කැල්ලක් කරගෙන මුලින්ම ධන පැත්තට පාස් කරනවා. අනික් වයර් කැල්ලත් අපි අරගෙන මේ විදිහට ඍණ පැත්තට පාස් කරනවා. අපි මේ පාස් කරගත්ත සර්කිට් ඩයග්‍රෑම් එක එහෙම නැත්නම් මේ පරිපථය හරියටම වැඩ කරනවද කියලා බලන්න අපිට දෙන්න වෙන වොට් 12ක වගේ වෝල්ටේජ් එකක්. ඉතින් මං ගාව තියෙන වොට් 12ක වෝල්ටේජ් ලයින් එක. ඉතින් මේ විදිහට අපි ඒ දෙක සම්බන්ධ කරගන්න ඕන. මම දැන් වයර් එක හයි කරනවා. ඉතින් අපි බලමු. හරි අපි පාස් කරගත්ත සර්කිට් එක වැඩ කරනවා. බග් දෙකම වැඩ කරනවා. ඉතින් අපි මේක ඩෙස්ක්ටොප් කම්පියුටර් එකට කොහොම හයි කරගන්න කියලා බලමු. ඉතින් ඔයාලට වැඩිපුර තියෙන ඩොට් බෝඩ් කැල්ල මෙන්න මේ විදිහට අප්ලයින් කරගන්න පුළුවන්. ඔයා මේක හයි කරගන්නකොටම පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕන. ඔයාගේ ඩෙස්ක්ටොප් කම්පියුටර් එකේ තියෙන කේසින් එකට තමයි මේක හයි කරගන්න. ඉතින් මේ කේසින් එකට හයි කරන් පස්සේ කේසින් එකේ කරන්ට් එක දුවනවා නම් එහෙම නැත්නම් ප්ලාස්ටික් එක ගන්න ප්‍රශ්නයක් නැහැ. යකඩයක් වගේ නම් යකඩයකට මේ සර්කිට් එකේ පිටිපැස්ස ඊයන් තියෙන නිසා ඒත් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ග්ලූ ගන් එකක් පාවිච්චි කරලා සම්පූර්ණ පිටිපැස්ස ආවරණය කරගන්න. එහෙමත් නැත්නම් ඔයාලට ඩබල් ටේප් එකක් ආධාරයෙන් සර්කිට් එකේ අනෙක් පැත්ත ඔයාලට ආවරණය කරගන්න පුළුවන්. ඔයාලට දැන් ප්‍රශ්නයක් ඇති කොහොමද මේකට සප්ලයි දෙන්නේ කියලා. ඉතින් අත් පවර් සප්ලයි වලට තියෙනවා සප්ලයි දෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ හાર્ඩ් ඩිස්ක් වලට යන පවර් ලයින් එකක් තියෙනවා. මේ පවර් ලයින් එකේ වයර් 4ක් තියෙනවා. සතුරු වයර් ලයින් එකක් තියෙනවා. ඒ වගේම කළු පාට වයර් ලයින් දෙකක් තියෙනවා. ඉතින් අපි බලමු මල්ටිමීටරේ කොහොමද චෙක් කරගන්නේ කියලා. මම මුලින්ම කහ පාට වයර් එකට කළු පාට වයර් එකට ගියම පස්සේ මල්ටිමීටරේ වලට පේනවා වොට් 12ක වගේ ආසන්නයක් එනවා. මම දැන් රතු පාට එකට ඒ වගේ සහ කළු පාට එකට හයි කරගත්තන් පස්සේ වොට් 5ක වගේ ගත්තම මට මල්ටිමීටර් එකේ පේන්නේ. ඉතින් මේ විදිහට වොට් 12ක් යන ලයින් එක කහ පාට ලයින් එකයි ඒ වගේම කළු පාට ලයින් එකයි අපි පවර් සප්ලයි යුනිට් එකේ ගන්නවා. ඉතින් අපි හදාගත්ත සර්කිට් එක අරගෙන අපි හයි කරලා බලමු අපේ පවර් සප්ලයි යුනිට් එකේ එන කරන්ට් එකේ අපි හදාගත්ත සර්කිට් එක වැඩ කරනවද කියලා. ප්‍රශ්නයක් නෑ. අපි හදාගත්ත සර්කිට් එක වැඩ කරනවා. මොකද පවර් සප්ලයි යුනිට් එකෙන් අපි දැන් කරන්ට් එක දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේක ඔයාලට
පැහැදිලිව පේන්න ඕන නිසා මම power supply unit එක වෙනම අරගෙන සම්බන්ධ කරන විදිහ කියලා දුන්නා. මම දැන් මගේ desktop computer එකේ කේසින් එකට හයි කරගන්නවා. ප්‍රශ්නයක් නැහැ. හොඳට වැඩ කරනවා. ඒ වගේම එළියත් හොඳට තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ තව බල්බ් කීපයක් වැඩි කරලා ඒ වගේම රෙසිස්ටර්ස් කීපයක් වැඩි කරලා මෙන්න මේ විදිහට ඔයාගේ ඩෙස්ක්ටොප් කම්පියුටර් එකේ සිස්ටම් යුනිට් එකේ ඇතුළත තවත් අලංකාරවත් විදිහට හදාගන්න. ඉතින් මේක කැමරාවෙන් පේනවටත් වැඩිය හොඳට තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඩෙස්ක්ටොප් කම්පියුටර් එකේ සිස්ටම් යුනිට් එක ලස්සන කරගන්න. ඉතින් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට කියන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරගෙන ඊළඟ වීඩියෝ එකේ සුබ දවසක්.